वेलकम टू अकाउंट स्टडी चैनल अद अकाउंट स्टडी चैनल की समागम विनुकरण यटते अपि इगनगन्ने सीमित संपद समागम वल मूल्य प्रकाश इदिरिपत् किरीम केन मातृकाव मेक अपे समागम विनुकरण पाडम्मालावे पाडम अंक 5 मीट कलिन समागम विनुकरणयट अदालव पाडम 4ක් वीडियो वीडियो अपि निकुत करा ए वीडियो बेरु नदी आ इन्नो नम दिवलिन बलन्न मम ए पहुगिय පාඩම්මාලාවට අදාළ වීඩියෝ මේ අපේ පාඩම් අංක 5 ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඒවා බලන්න එතකොට ඔබට සමාගම් විනුකරණය ගැන හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන් වෙයි ඒ වගේම සමාගම් විනුකරණය ගැන අපි ඉගෙන ගන්නකොට අනිවාර්යයෙන් මේ හා සම්බන්ධ ශ්‍රී ලංකා විනුකරණ ප්‍රමිති ඉගෙන ගත යුතුමයි මම ඉදිරි වීඩියෝ පාඩම්මාලාවලදී ඒකිනෙක අපේ සබ්ස්ක්‍රිප්ෂන් දේශයට අදාළ වෙන विनुकरण प्रमित संबंध वीडियो दिखापे चल कैंड संपूर्ण समागम विनुकरण पाठम इगन काम काल वेला नास्तिक अभी अद पाठ पटांगम एम अद समागम विनुकरण अटते अपे पाठमें सीमित पुद समागम वाले मूल प्रकाश इधरपत्री इतकोट सीमित समागम वाले मैंने सीमित पुद समागम वाले मूल प्रकाश इधरपत्री कथाकर्म को අපි දන්නවා මූල්‍ය ප්‍රකාශ පිළිල කරන්නේ ව්‍යාපාරය පිළිබඳ උනන්දුවක් දක්වන පාර්ශවයන්ට ව්‍යාපාරය පිළිබඳ තොරතුරු සංනිවේදනය කරන්න. ඒක පොදුවේ අපි දන්න දෙයක්. එන සමාගමකත් ඒ වගේ තමයි. සමාගම කියලා කියන්නේ ඒක විශාල කොටස් හිමියන් සංඛ්‍යාවක් ඉන්න සමාගම් තියෙනවා. ඒතකොට සමාගම ගත්තාම විශාල කොටස් හිමියන් සංඛ්‍යාවක් ඉන්න බොහෝ සමාගම් වල. ඒතකොට මේ සමාගම් වල ඉන්න කොටස් හිමියන්ට ව්‍යාපාරයේ පරිපාලන කටයුතු වලට दायक हेकिटास्करे चांदी पत्को अध्यक्ष मंडल इतने समस्त कुटस्कर संबंधी समागम पालने धरा मेहवाणी कलपनाकर अध्यक्ष एमना व्यापारी मूलतत्व लाभदायित्व इवगेम मुदाल प्रवाह इवागे तुरतर पिलबंध कुटस्मिया निरंतर इन मेम इन कुटस्मिया अंत व्यापारी पुद समागम मूल्य तत्व मूल्य प्रतिपाल मुदल प्रभाव तुरत सन्वेदनीकरण विधिम एवगेम हिताम विश्वासनीय मार्गतम समागम प्रियकरला प्रसिद्ध मूल्य प्रकाश एनिसा सीमित मे पुद समागम मूल्य प्रकाश हिताम तेनाक गाण्डव समागम गिनुंकरने तोट समागम अभी दाण्डव गिनुं कालच्छेद अवसाने ओन एनुअल रिपोर्ट अदन एनुअल रिपोर्ट के हेम समागम ओन मूल्य प्रकाश इदिपाकर्णव ओन कोटिमिया मेनु इतकोट अभी इगन गुत समागम समाग वार्षिक वार्ता इदिपाकर्ण मे मूल्य प्रकाशन मनवाद इवा अंतर्गत कौमद सह इवे आकृति मे अर्थिगन गण अवबोध्यक लागण हेमन विशेषम सदन करोने समागम मूल्य प्रकाशन पीलकर्णकोट ये मूल्य प्रकाशन अदाल समागमे अदाल गिनुम वर्षे तुरतुरु पेर ए समागमीम पहुगे गिनुम काल छेद मूल्य तुरतुरु तक संसाधने करन पुलांगना काटतमय पिलिले करन ए वगेम विनत समागम तक यहा समान समागम मूल्य प्रकाश तक संसाधने करन पुलांगना कारेट संसाधनात्मक पिलिले करन पुलांगना कारेट तमय समागम ओण मूल्य प्रकाश पिलिकलें विशेष मे समागम वाले मूल्य प्रकाशन पिलिकिरी संबंधी मे समागम का मूल्य प्रकाशन सकाशकिरी संबंधी मूलिक पद पद सपया मूलिक पदन सपया श्रीलंका गिनुंकन प्रमितांक मेतंग एल के एक कियन गिनुंकन प्रमित मगिन अभी इधर विनम वीडियो एल के एक सहन साकर इतकोट समागम श्रीलंका गिनुंकन प्रमितांक एकट अणु एक अणुयामी ओन के मूल्य प्रकाशन पिलकरणे मूल्य प्रकाशन प्रसिद्ध किरीम संधा पिलकोट ऐना आधार करगत प्रमित एल के एक मेद श्रीलंका गिनुंकन प्रमितांक एक इतकोट अभी गात्म अभी मीट खाली गिनगत्ता केवल स्वामी व्यापार वाले मूल्य प्रकाशन पिलकरणे तानिपूत व्यापार मूल्य प्रकाशन पिलकिरी संबंध अभी गिनगत्ता समागम के मूल्य प्रकाशन पिलकिरी सह
केवल स्व व्यापारिक मूल्य प्रकाशन अतर सेलक्यूट सामानक आशा कपड़ दाखिल पुलवा है भाई अपट या तो निरीक्षण करण वेदगत विनस्कम की पे कुत्तीन अभी दाण्व सामान्य समागम मूल्य प्रकाशन प्रील करण कोट और मूल्य प्रकाशन काटल दिखा प्रील करण कक्तम विस्तरात्मक मूल्य प्रकाशन सह प्रसिद्धित मूल्य प्रकाशन कील तो मैं विस्तरात्मक मूल्य प्रकाशन कील की अन्य समागमे अध्यक्ष उनके परशील सदा यदिपत्न मूल्य प्रकाशन इवटपिको विस्तरात्मक मूल्य प्रकाशन कील अनेकट समागम प्रील करण तवा मूल्य प्रकाश कट्टलिया प्रसिद्धित मूल्य प्रकाशन प्रसिद्धित मूल्य प्रकाशन प्रीलकरा समागमे कोटासीमिया नेतु बाहि पार्श्वन सदा तुरत सपया इतकोट अभी तनिपुंक व्यापारी तभी हेम मूल्य प्रकाशन कटल दिखा प्रील नमो समागम कटकोट समागम मूल्य प्रकाशन दिखा प्रीलकरण विस्तरात्मक मूल्य प्रकाशन सह प्रसिद्धित मूल्य प्रकाशन के मेक सलक्यूत विनस्कम विधिरापट तलगा अनुकूत व्यापार एक संसंदने करण एवगेम अभी मूलिक मे मूल्य प्रकाशन पुद समागम दृपत क्रीमकन साकर्ण को अभी समागम के हिमिक गण साकर्ण मुखद सामान्य अभी अले गणगत व्यवसायन उदाहरण तनिपुत व्यापार हिमिक प्राधान्य सम्मानित तनिया मेकिन मुखद इतने एक ऐति कर्वास व्यापारे हिमिक प्राधान्य तनिया मेकिन तमय भोवेलावट अभी देखे අපි දැක්වේ ප්‍රාග්ධන කියන එක තනි අවියක් විදියට. ඒ වගේම ජංගම හවුල් ව්‍යාපාරයේදීකොට අපි ඔවුන්ගේ හිමිකම හඳුනාගත්තා. හවුල් කරුවන්ගේ ප්‍රාග්ධන ගිණුම් වල ශේෂයන් සහ ජංගම ගිණුම් වල ශේෂයන්ගේ එකතුවක් විදියට. එහෙමනම් සමාගමක හිමිකම සමන්විත වෙන්නේ කොහොමද? සමාගමක දිනකොට සමාගමේ හිමිකම සමන්විත වෙනවා මූලික අංග තුනකින්. එකක් තමයි ප්‍රකාශ කළ ප්‍රාග්ධනය. අපි ඒක ඉගෙනගත් අපේ කලින් වීඩියෝ පාඩම් වල මොකද ප්‍රකාශ කළ ප්‍රාග්ධනය කියන්නේ කියලා. ඊට අමතරව රඳාගත් ඉපෙයින් කියන්නේ අවුරුද්දෙන් අවුරුද්ද ව්‍යාපාරේ ලාභය අපි එකතු වෙලා එකතු වෙලා ඉදිරියට එනවා අපි රඳවාගත් ඉපෙයින් විදිහට සලකනවා ඒ වගේම වෙනස් සංචිත මේ තුනම නියෝජනය කරන්නේ මේ තුනේ එකතු වෙන්නේ නියෝජනය කරන්නේ සංස්ථාපිත සමාගමක හිමිකම මේකත් ඔබ හොඳින් මතක තබා ගත යුතුයි මේ සීමිත පොදු සමාගම් වල මූල ප්‍රකාශ ඉදිරිපත් කරනකොට සමාගමක හිමිකම සමන්විත වෙන ආකාරය එමුනා සමාගම හිමිකම කියන හිමිකම කියන වටිනාකම සමන්විත වෙනවා ප්‍රකාශ කළ ප්‍රාග්ධනය රඳවාගත් එපෙයින් සහ වෙනත් සංචිත වලින්. ඒ වගේම තවත් අපට කරුණු කීපයක් මෙතන සාකච්ඡා කරන්න පුළුවන්. සමාගමක ගැණිලි කියලා අපි අනිත් ව්‍යාපාරවල හඳුනාගත්තා වගේ, කියන්නේ අනේ පුද්ගල සහ හවුල් ව්‍යාපාරවල හඳුනාගත්තා වගේ සමාගම් වල ගැණිලි කියලා වටිනාකමක් අපි හඳුනාගන්නේ නැහැ. මොකද සංස්ථාපිත සමාගමක ලාභයක් තියෙනවා නම් ඒ ලාභ අපි ලාභාංශ විදිහට කොටස් කරන අතර බෙදා හරිනවා. එනිසා කොටස්මියන්ට සමාගමෙන් ගැනලි කරන්න බෑ. එනිසා අනිත් ව්‍යාපාරයකත් එක්ක සංසන්දනය කරාම සංස්ථාපිත සමාගමක ගැනලි කියන ගනුදෙනු ඇතුළත් වෙන්නේ නැහැ. අනික අතට අපි ආදායම් බදු ගැන කතා කරනකොට තනි පුද්ගල ව්‍යාපාරවලදී ඒවට නෛතික පුද්ගල භාවයක් නැත. එනිසා අපි ආදායම් බදු ගෙවනකොට ආදායම් බදු ගෙවුවේ අයිතිකරු වගේ පෞද්ගලික නමින්. අවත් අයිතිකරු වගේ නමින්. ඒ වගේම හවුල් ව්‍යාපාර සම්බන්ධිනුත් අවසානයේදී හවුල් කරුවන්ට ඔවුන්ගේ පෞද්ගලික ආදායම් බදු වලට ඉලව් කර ගන්න පුළුවන් ඔවුන්ගේ ව්‍යාපාරයේ සම්බන්ධයෙන් ඔවුන් දැරිය යුතු බදු ප්‍රමාණය. නමුත් සමාගම වේමනේ සමාගම කියන්නේ නීති පුදු භාවයක් තියෙන එකක්. ඒ නිසා සමාගමක ආදායම් බදු අනිවාර්යෙන් මුල ප්‍රකාශවල හෙළිදරව් කරන්න ඕනේ. මුල බදු සම්බන්ධ වෙනම සටහනක ඒක ඉදිරිපත් කරන්න ඕනේ. ඒ වගේ මූල ප්‍රකාශ මූලද ඉදිරිපත් කරන්න ඕනේ සමාගමේ ආදායම් බදු ප්‍රමාණය. ඒක අනිවාර්ය කළ යුත්තක්. එතකොට මෙන්න මේ කරුණු ගැන අපි මූලික අවධානය යොමු කරන්න ඕනේ සීමිත පුදු සමාගම් වල මූල ප්‍රකාශ ඉදිරිපත් කිරීමේදී. ඊට අමතරව සමාගමක හිමිකම සම්බන්ධයෙන් අනිත් ව්‍යාපාරයකට ගත්තට පස්සේ සමාගමක හිමිකම මොකද කරන්නේ වෙනම ප්‍රකාශන ඉදිරිපත් කරනවා. ඒක අපි කියනවා හිමිකම වෙනස් වීම ප්‍රකාශ කියලා. ඒකත් මූලිකව සමාගමක මූල්‍ය ප්‍රකාශන පිළි කරනකොට අපිට පිළි කරන්න වෙන එක ලේඛනයක් විදිහට නැත්නම් මූල්‍ය ප්‍රකාශක අයිතමක් විදිහට මූල්‍ය ප්‍රකාශයක් විදිහට සඳහන් කරන්න ඕනේ හිමික වෙනස් වීම ප්‍රකාශය. එතකොට මෙහෙම හිමික වෙනස් වීම ප්‍රකාශයක් අපි පිළි කරන නිසා සමාගමේ ලාභය විසජ වෙන ආකාරය දැක්වෙන විදිහේ විනුමක් පිළි කිරීම අවශ්‍යතාවයක් නැහැ.
මෙන්න මේ කරුණ ටික ඔබ හිතට ගන්න ඕනේ සමාගමක මූල්‍ය ප්‍රකාශ ඉදිරිපත් කිරීම ගැන අපි ඉගෙන ගන්නකොට මූලික වශයෙන් එහෙමනම් තවත් වැදගත් කරුණක් තියෙනවා අපි කිව්වා සමාගමක මූල්‍ය ප්‍රකාශ පිළිල කරනකොට ඒ හා සම්බන්ධ ගිණුම් කරන ප්‍රමිත ඉතාම වැදගත් වෙනවා කියලා ඒ වගේමයි සමාගමක මූල්‍ය ප්‍රකාශ පිළිල කරනකොට ඒ සම්බන්ධයෙන් වැදගත් වෙන ගිණුම් කරන සංකල්ප प्रधान वर्ष गिन संख्या अखंड प्रयत्न प्रजित पदनम सह प्रमाणात्मक भाव आ सामहरण गिनुमक संकल्प अनुगत पुद समागम मूल्य प्रकाशन पीड़ल मेन मे संकल्प अनुयामी अखंड प्रयत्न प्रजित पदनम प्रमाणात्मक भाव आ सामहरण गिनुमक संकल्प वीडियो साकर गिनुमक संकल्प शिया साकर अभी खाली वीडियो माला माला मगिन मेक प्ले लिस्ट मेके दाँडन जटिंग इतोट इक उपोदी दिन वालूकर लिसन स्टिकार बला इमें सर नैवत मम मित्र अकाउंट प्रयत्न प्रजन बदल प्रमाणात्मक साकर साकनी सह इक परशील मम दिंक संकल्प वाला पुलवा अभी मौलिक पास अपटे अन्न पुलवा समागम उनके वार्षिक वार्तावे अतुलाकरण मूल्य प्रकाश कट्टलेक तीन संरक्षक मनोवाद की तो समागम मे विधिट इद्रिपात्करण मूल्य प्रकाश कट्टलेक तीन संरक्षक तमय मूलतत्व प्रकाश अभी मूलतत्व प्रकाश अभी दान्व अभी शेषपात्र मूलतत्व प्रकाश समागम के मूल्य प्रकाश संरचको लेखाक इवागे लाभलाभ सह विनत् विस्तीर्ण आदय प्रकाशने हिमिका विनस्वी प्रकाशे मुदाल प्रभा प्रकाश सह गिनुमकन सटहा किनदीवर्तमय समागमक मूल्य प्रकाश कट्टलेख अतुलात् मूल्य प्रकाश संरचकल हनुनगा इतकोट मे मुदाल मे मूल्य प्रकाश निद्रिपत्को आकार कौमदेक चिधुयुत्ते शीलक गिनुमकन प्रमित एकमगिन दाखला तिनोकलभी कलिगत इवागेम मेतन दल प्रवाह प्रकाश के अभी वेनम श्रीलंका गिनुमक प्रमितांक हाथ साकाक्षाकोट इगनगाण मनीषा मे पाड़मे अटते आवरण करें अभी मेतनी अद मे पाड़मे अटते इगनगाण मूलतत्व प्रकाशने लाभलाभ सह विनिस्तृण आदय प्रकाशने हिमिका विनाश्वी प्रकाशने सह सटह कियन संरचन विनमीगनगाण मूल्य प्रवाह प्रकाशने दल प्रवाह प्रकाशने अभी ශ්‍රීලංකා ගිනුම්කරන ප්‍රමිතාංක හතෙහි ඉගෙන ගන්නවා සම්පූර්ණයෙන්ම සවිස්තරාත්මක. එහෙනම් අපිට පුළුවන් මූලතත්ත්ව ප්‍රකාශනය කියන සංරචකය අරගෙන වෙනම කතා කරන්න. ඔබ දැනටමත් දන්නවා මොකක්ද මූලතත්ත්ව ප්‍රකාශනය කියලා කියන්නේ මෙතන ස්ටේට්මන්ට් ඔෆ් ෆයිනෑන්ෂල් පොසිෂන් කියන්නේ. අපි තනිපුද්ගල ව්‍යාපාර හවුල් ව්‍යාපාර කරන් හදනකොට මේ පාඩම් වලදී මූලතත්ත්ව ප්‍රකාශන ඒ ව්‍යවසාය සඳහා පිළිල කරා. එතකොට මූලතත්ත්ව ප්‍රකාශනය කියන එක අපිට හඳුන්වන්න පුළුවන් වාර්තා කරන කාලච්ඡේදයක නිශ්චිත දිනකට පවතින සමාගමේ මූල තත්ත්වය. පෙන්නුම් කිරීම සඳහා මූලතත්ත්ව ප්‍රකාශනයක් පිළිල කරනවා කියන එක අපි තාදුන්නන්න පුළුවන් ඒක සරලව. එතකොට මේ සමාගමක මූලතත්ත්ව ප්‍රකාශනයකට එනකොට සමාගමක මූලතත්ත්ව ප්‍රකාශනයේ මුණත ඉදිරිපත් කරන්න ඕන තොරතුරු විදිහට අපිට දක්වන්න පුළුවන් දීපල පිරියත හා උපකරණ අස්පෘශ්‍ය වත්කම් තොග මුදල් හා මුදල් වලට සමාන වත්කම් ප්‍රතිපාදනයන් නිකුත් කළ ප්‍රාග්ධනය සහ සංචිත ආයෝජන जीव विद्यात्मक वत्काम वेलंद सह विनत् लभ्युत वाग्यान वेलंद सह विनत् गिव्युत वाग्यान गिव्युत बदु किन देवान अपि समागमक मूलतत्व प्रकाशने मूनत इदिरिपत् कलयुतु तोरतुरु विधियट अपट दक्वन्न पुलुवान एतकोट मूलतत्व प्रकाशने मूनत वेन सटहन्वल अपि इदिरिपत् कर्णोने तोरतुरु गेन तवदुरु सदहन् करनकोट व्यापारयक व्यापारक्षण निपत्कल रेखी आयतम अदालव आयतने मेहूम कटयुत गल पारधि उपवर्गीकरण मूलतत्व प्रकाशने मूनत हो सटाणु इदिपत्कोण एदिपत्कोण उपवर्गीकरण विधिपट सदाहरण पुलवा देपल पिरीयता उपकरण एल के दासे प्रमितिरणु वर्गल पेन्नोणे उप सटाणुल अनिवार्य वगेम लभ्युत वटिनाका नगतियान लभ्युत वाग्यान हो इदिटकल गिवीम आदि विधिट वर्गकोणे उपवर्गीकरण अटति इवागेम श्रीलंका गिनुमकन प्रमितांक दिख प्रकार तोग वर्गकर पेन्नोन सटहन प्रतिपादन सेवक प्रतिलाभ सवन वर्गल वर्गकिरी प्रकाशक प्रार्थने संचित पंथि अत्र वर्गकिरी अभी मूलतत्व प्रकाशक ऊनत हिमत सटहन दिपत्कोणि मूलतत्व प्रकाशे पीलकोट सीमित पद समागम वलदी हिमन अभी मेक मूलतत्व प्रकाशने आकृत्य
මේ පාඩම යටතේ සාකච්ඡා කරද්දී මේ එක එක් අයිතමන් ඉදිරිපත් කරන්න ඕනේ ආකාරය ගැන අපි සාකච්ඡා කරනවා විස්තරාත්මක එතකොට ඔබට පැහැදිලි වෙයි මොනවද මේ උපවර්ගීකරණය සහ ඒ මූල්‍ය තත් ප්‍රකාශයේ මූලත පෙන්වන්න ඕනේ අයිතමන් කොහොමද අපි ඒවා ඉදිරිපත් කරන්න කියන්නේ එහෙනම් අපිට පුළුවන් මේ මූල සත්‍ය ප්‍රකාශනයේ ආකෘතියට යන්න. එතකොට මූල සත්‍ය ප්‍රකාශ ආකෘතියද අපිට පැහැදිලි කර ගන්න පුළුවන් තවදුරටත් කොහොමද මේ කටයුත්ත සිද්ධ වෙන්නේ කියලා. එතකොට මූල සත්‍ය ප්‍රකාශයක් සමාගම ගත්තාම එන්නේ මේ වගේ ආකෘතියක් තමයි අපිට දකින්න පුළුවන් වෙන්නේ. මෙතන මම උදාහරණයක් විදිහට සමාගමක සීමිත ඇල්ෆා කියන සමාගම උදාහරණයක් තරම් තියෙනවා. එතකොට 2026 තුනේ 31 දෙනට මූල සත්‍ය ප්‍රකාශනය කියලා අපි ඉස්සෙල්ලා නාමනය කරනවා නම් කරනවා සමාගමේ මූල සත්‍ය ප්‍රකාශනය ඊට පස්සේ අදාළ ව්‍යවහාර උදාල ඒකකය අපි මෙතනින් දක්වලා තියෙනවා. ගාන අපි දහස් වලින් හදනවා නම් අපි දහස් කියන එක මේ විදිහට පෙන්වන්න ඕනේ. මේ අදාළ මූල සත්‍ය ප්‍රකාශයේ මූලත මේ ටික අනිවාර්යෙන් තියෙන උනේ සමාගමේ නම කාලචිනු කාලච්ඡේදය සහ දිනට මූල සත්‍ය ප්‍රකාශය ඒ වගේම ව්‍යවහාර උදාල ඒකකය තිබිය යුතුයි. ඒකට සම්මත ආකෘතිය තමයි මෙන්න මේ ලක්වලා තියෙන මූල සත්‍ය ප්‍රකාශයට අපි විලීල කළ යුතු. මම මේකේ දාන්නම් මේ ආකෘතියේ ඔබට මේ මම සටහන් කළ තියෙන Excel ෆයිල් එක මම ඔබට ලබා ගන්න පුළුවන් විදිහට ලින්ක් එකක් දාන්නම්. ඒකට ඒකේ පරිශීලනය කරන්න. ඒතර වඩාත් හොඳ අවබෝධයක් ලැබෙයි ආකෘතිය ගැන. එහෙනම් මේ මූල සත්‍ය ප්‍රකාශයට අපි ගියාම ඒකේ තියෙනවා සට එක පැත්තකින් අපි අදාළ ඉදිරිපත් කරන අයිතමයන්ගේ නම ලියනවා කොටසක මේ වම් පැත්තේ ඒ වගේම සටහන් වල වෙනම තීරුවක් තියෙනවා. ඊළඟට මේ තියෙන ප්‍රවර්තන කාලච්ඡේදයේ තොරතුරු ඉදිරිපත් කරන්න මේ තියෙන පහුගිය කාලපච්ඡේදයේ තොරතුරු ඉදිරිපත් කරන්න. ඒ කියන්නේ ඒ සංසාධනාත්මක කාර්ය සඳහා එක තියෙන්නේ. එහෙනම් අපි ප්‍රවර්තන කාලච්ඡේදයේ තොරතුරු වෙන්න මේ කොළඹ එකේ කොළඹසල දානවා. මේ තියෙන ගියවර ඒ සමාගමේ මූල සත්‍ය ප්‍රකාශයේ අගයන් දාන්න තමයි මේ දකුණු පස්සේ මේක තියෙන්නේ. මේ කොළඹ එක තියෙන්නේ. එහෙනම් ඉස්සෙල්ලාම අපි වත්කම් කියලා වර්ගීකරණය සඳහන් කරනවා මූල සත්‍ය ප්‍රකාශයේ. ඒ වත්කම් යටතේ අපි වත්කම් තවදුරටත් වර්ග කරනවා ජංගම නොවන වත්කම් විදිහට. එතකොට වත්කම් යටතේ ජංගම නොවන වත්කම් වලට අදාළව අපිට මූලිකව හඳුනා ගන්න පුළුවන් දේපල පිළිවෙත් උපකරණ අනිකුත් අස්පෘශ්‍ය වත්කම් කියන කීර්ති නාමය වෙළඳ ලකුණ වගේ වත්කම් ඊළඟට ආයෝජන තියෙනවා. එතකොට මෙතන අපි විශේෂයෙන්ම මේ දේපල පිළිවෙත් හා උපකරණ සම්බන්ධයෙන් උපසටහනක් දක්වන්න ඕනේ. මේක හැදුනේ කොහොමද කියලා. එතකොට දේපල පිළිවෙත් හා උපකරණ සම්බන්ධයෙන් අදාළ වෙන විරුක්කන ප්‍රමිතිය ඒක ඉදිරිපත් කළ යුතු ආකාරය තියෙනවා. එනමනම් දේපල පිළිවෙත් හා උපකරණ කියන එක අපි මෙතන තනි යගයක් පෙන්වුවට අපි ඒක සටහනකින් දක්වනවා මේක හැදුන විදිය. ඒ සටහනට අපි ගියොත් එහෙම දේපල පිළිවෙත් උපකරණ යන තිබෙන මේ වාගේ සටහනක් අපට දකින්න ලැබෙන්නේ. ඒකේ අපි සටහනක් එක යට දේපල පිළිවෙත් හා උපකරණ. එතකොට අපි මෙතන උඩින්ම සඳහන් කරලා තියෙනවා අදාළ වත්කම් වල පිරිවැය. පිරිවැය පෙන්නන්නේ මුලින්ම මේ ටේබල් එකේ උඩ. එතන මෙතන අපි වත්කම් වර්ගීකරණය දාලා දෙනවා ඉඩම්, ගොඩනැගිලි, ඩීබඩු හා උපකරණ, මෝටර රථ සහ අවසානයේ සමස්ත එකතුව විදිහට. ඊළඟට අපි මෙතන පිරිවැය හෝ ඒ වෙනුවට ආදේශක ලපින පත්‍යා ගන්න අගේ වෙන්න පුළුවන්. අපි මෙතෙන්ට ගන්නවා අපේ ඉන්න ගිණුම් කාලච්ඡේදයේ ආරම්භයේ අදාළ වත්කම් වල ශේෂ. අපි මේ වගුවේ උඩින් ලියා ගන්නවා. එතන මම උදාහරණයක් විදිහට මේ අගයන් දාලා තියෙන්නේ. ඊළඟට මේ තියෙන ආරම්භක ශේෂයන්. ඉඩම් ගොඩනැගිලි ලියබඩු උපකරණ හා මෝටර රථ වල ආරම්භක ශේෂ. ඊළඟට අවුරුද්ද ඇතුළත යම් ස්ථාර වත්කම් ලැබී ගත්තා නම් ඒක මෙතනින් අපි සටහන් කරනවා. ඒ වගේම අවුරුද්ද තුළ යම් ස්ථාර වත්කමක් ඉවත් කරා නම් ඒක අපි මේ ආකාරයට අඩු කරලා පෙන්නනවා. ඊසේ ප්‍රත්‍යා ගන්න අඩුයි එක කරා නම් ඒ ප්‍රත්‍යාගාර නිසා යම් වත්කමක වටිනාකම අඩු වුණාද වැඩි වුණාද කියන එක අපි මෙතන සටහන් කරනවා. ප්‍රත්‍යාගාරණයක් වුණා නම් අදාළ ගිණුම් කාල පරිච්ඡේදය තුල දැන් අවසාන වශයෙන් අපි මෙතන අදාළ වත්කමේ ගිණුම් කාලච්ඡේදයේ අවසානයට පිළිවැය දානවා. ගිණුම් කාලච්ඡේදයේ අවසානයට අදාළ වත්කම් වල පිළිවැය. ඊළඟට අපේ වගුවේ දෙවන කොටස වෙන්නේ සම්මුච්චිත ශ්‍රේය. ඒ කියන්නේ මේ වෙනකන් අදාළ වත්කමේ කොච්චර ප්‍රමාණයක් ශ්‍රේවෙද කිරීමේ ගිණුමේ තියෙනවාද කියන එක. දැන් මෙතන අපි මුලින්ම දාන්නේ අදාළ වත්කමේ මේ වෙනකොට අපේ ගිණුම් කාලච්ඡේදයේ ආරම්භයේදී තියෙන ආරම්භක ශය වෙන් කිරීම ශේෂයන් දාගෙන යනවා ශේෂ පිරික්සුම බලලා. එතකොට මෙතන අපි ඉඩම් ශය වෙන්නේ නැහැ. එතන බැලන්ස් එකක් නැහැ.
ගොඩනැගිලි ලක්ෂ 4ක් දීබඩු උපකරණ 15000ක් මෝටර රථ 150000ක් විතර ආරම්භක ෂේඩ් කිරීම තියෙනවා ඒ ප්‍රමාණයට අපි මේ වගුවේ සම්පූර්ණ ෂේඩ් කියන එක යටතේ 2019 4 එකට දාලා තියෙනවා ආරම්භක ෂේඩ් කිරීම ඊට පස්සේ අපි අවුරුද්ද සඳහා ෂේඩ් කිරීම ගණනය කරලා ඒ ප්‍රමාණය එක අපිට පෙරවැඩක ගණනය කර ගන්න පුළුවන් ගණනය කළ ප්‍රවර්තන වර්ෂ සඳහා ෂේවි ප්‍රමාණය මෙතෙන්ට එකතු කරනවා ආරම්භක ශේෂයට ඊපස්සේ විදු වාසියදී යම් වත්කමක් ඉවත් කරා නම් ඒ ඉවත් කරපු වත්කමේ ෂේ ප්‍රමාණය අපි ආරම්භක ෂේවෙන් කිරීමෙන් ඉවත් කරනවා ඒ ප්‍රමාණය ආරම්භක ෂේවෙන් කිරීමෙන් සහ මේ ප්‍රවර්තන වර්ෂ ෂේවෙන් කිරීම ප්‍රමාණය අපිට පුළුවන් කෙලින්ම ලාභ ලාභ කිඳුමට දාන්න එහෙම නැත්නම් මෙතන අඩු කරලා පෙන්නන්න පුළුවන් එකතු කරලා අඩු කරලා පෙන්නන්න පුළුවන් ඒ ප්‍රවර්තන වර්ෂ දාර්ශයේ කොටස එහෙම නැත්නම් කෙලින්ම අපිට ඒක ලාභ ලාභ කිඳුමට අය කරන්න පුළුවන් එහෙම නැත්නම් අපිට මෙතන නොගෙන ඉන්න පුළුවන් ඊළඟට ඉවත්තලද වත්කම් වල ෂය වත්කමක් හිතුවට ඉවත් කරා නම් ඒකේ ෂෙවෙන් කිරීම අපි ආරම්භක ෂෙවෙන් කිරීමක අයින් කරනවා ඊට පස්සේ ප්‍රත්‍යාකරණය කළ වත්කම් වල ප්‍රත්‍යාකරණය ඉවත් කළ ෂෙවීම් ප්‍රමාණයන් අපි මෙතන දානවා ප්‍රත්‍යාකරණයක් අපි අදාළ ගිණුම් කලච්චය තුල තිබ්බනම් අවසාන වශයෙන් අපිට පුළුවන් ගන්න අවුරුද්ද අග සමස්ත ෂෙවෙන් කිරීම ප්‍රමාණය අවුරුද්ද මුල ෂෙවෙන් කිරීම ප්‍රමාණය බෙන්න මේ ප්‍රමාණයන් ගලපලා අපට ලබා ගැනීම හැකියාව ලැබෙනවා අවුරුද්ද අග සමස්ත සමෝචිත ෂේමත සමත්ත ෂේ වෙන් කිරීම ප්‍රමාණය ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඊට පස්සේ අපිට පුළුවන් අවුරුද්ද මත ගාල ඡේදයේ අගට වත්කම් වල සමස්ත පිරිවැය කාල ඡේදයේ අග සමෝචිත ෂේ වෙන් කිරීම ප්‍රමාණය අඩු කරලා අදාළ ස්ථාව වත්කම් වල ශුද්ධ අගය ගන්න පුළුවන් මෙන්න මෙතෙන්ට ධාරණ අගය නැත්නම් ගන්න පුළුවන් පිරිවැය කාල ඡේදයේ අග පිරිවැය කාල ඡේදයේ අග සමෝචි ඡේදයෙන් බඩු කරලා අපිට ඉනුම් කාලච්ඡේදය අග ධාරණගේ ගන්න පුළුවන් අපිට ශුද්ධාගය ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ගත ශුද්ධාගය තමයි අපි අපේ ආදාය ප්‍රකාශනයේ දීපල පිරියතහ උපකරණ යටතේ මෙන්න මේ තන සඳහන් කරන්නේ අර වගුවේ ගත්ත ධාරණගේ මත ශුද්ධ අගය. ඒක අපි ලබා ගත්තේ ආකාරයේ මේ සටහනේ මෙන්න මේ විදිහට පෙන්විය යුතුයි. සටහන් අංක මෙතන නම් 1 එක යට දීපල ප්‍රියත උපකරණ යටතේ මෙන්න මේ බ්‍රේක් අප් එක අපි පෙන්වන්න ඕනේ ඒක ලවසාන අගය විතරක් අපි ඇතුළත් කරනවා මූල සත්‍ය ප්‍රකාශය දීපල ප්‍රියත උපකරණ යටතේ ඒ ශුද්ධ අගය ළඟට අනෙකුත් අස්පෘශ්‍ය වත්කම් තියනවා නම් එවුවා ඒ වගේම ආයෝජන අපි ඇතුළත් කරනවා එතකොට විශේෂ විශේෂයෙන්ම ඒවයි එකතුවක් නැත්තම් අපිට තනියකයක් විදිහට දාන්න පුළුවන් ඊළඟට අපිට අපි දැන් ඉගෙනගත්ත වත්කම් යටතේ ජංගම රෝණ වත්කම් වලින් පස්සේ අපිට යන්න පුළුවන් ජංගම වත්කම් වලට ජංගම වත්කම් යටතේ අපි අපිට තියෙනවා තොගය වෙළඳ සහ වෙනත් ලැබිය යුතු දෑ ඉදිරියට කළ ගෙවීම් අනිකුත් ජංගම වත්කම් මුදල් හා මුදල් වලට සමාන වත්කම් කියන ටික අපිට ජංගම වත්කම් කොටසේ දක්ින්න ලැබෙනවා එහෙනම් මෙතන තොගේ සම්බන්ධිත යම් සටහනක් අපිට අවශ්‍ය වෙනවා ඉදුම් කරන ප්‍රමිත ප්‍රකාර එතන මේ තොගේ හැදුන විදිහ අපි පෙන්වන්න ඕනේ සටහනක මෙන්න මේ සටහනේ මම පෙන්ලා තියෙන්නේ මේ ආයතනයේ තොග ශේෂය හැදෙන විදිය. ඒතකොට තොග කියන එක සමහල්ලාවට නිෂ්පාදන ව්‍යාපාරයන් නම් ද්‍රව්‍ය තොගයක් නොනිමි තොගයක් තියෙන්න පුළුවන්. ඒ වගේම නිමි තොගයක් තියෙන්න පුළුවන්. ඒතකොට ඒ තොග අගයන්හි එකතුව වෙනම අපි සටහනක පෙන්වන්න ඕනේ අමුද්‍රව්‍ය තොගේ කොච්චරද නොනිමි තොගේ කොච්චරද නිමි බාහන තොගේ කොච්චරද කියලා අවසානයේ වගේ එකතුව තොග වල එකතුව සමස්ත අගය අපි දානවා තොග තොග වටිනාකම විදිහට අපේ මූල සත්‍ය ප්‍රකාශනයේ මූලත අවසාන තුකි වටනාකම නේද අවසාන තුකි කියලා මෙතන දැම්මට මේක අයිතම කිහිපයකින් හැදලා තියෙනවා නම් අපි මේ ප්‍රමාණය මෙන්න මේ ආකාරයට අපි පෙන්වන්න ඕනේ ගිණුම් කරන සටහනක ශ්‍රී ලංකා ගිණුම් කරන ප්‍රමිත තොග සම්බන්ධ ගිණුම් කරන ප්‍රමිතින්ට අදාළ ඊළඟට වෙළඳ හා වෙනස් ලැබිය යුතු දෑ ඉදිරියට කළ ගෙවීම් අනිකුත් ජංගම වත්කම් මුදල් හා මුදල් වලට සමාන වත්කම් මෙන්න මේ ආකාරයෙන් අපි අරගෙන ඒක උපයෝගීව මෙතෙන්ට ගන්නවා ඊට පස්සේ අවසාන වශයෙන් අපි අයිතමයන් ටික වත්කම් සම්බන්ධ අයිත ප්‍රමාණ නිවර්ණාට පස්සේ අපිට පුළුවන් ජංගම නෝන වත්කම් වලට ජංගම වත්කම් වල ශේෂය ජංගම නෝන වත්කම් වලට ජංගම වත්කම් වල ශේෂය එකතු කරලා අපිට සමාගමේ මුළු වත්කම් ප්‍රමාණය ගණනය කර ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයට. එතකොට ප්‍රධාන වශයෙන් සටහන් වල දාන්න ඕනේ අයිතම දෙකක් අපි ඉගෙන ගත්තා ඒ තමයි දීපල පිරියත ආ උපකරණත් ඒ වගේම තොග සම්බන්ධ ඉදිරිපත් කිරීමත් අපි ඉගෙන අවබෝධ කරගත්තා මූලිකව. ඊළඟට අපි දෙවැනි කොටසට ආවොත් මුල් සත ප්‍රකාශනයේ අපිට තියෙනවා හිමිකම් සහ වගකීම් තියෙන කොටස. එතන හිමිකම් යටතේ අපි දන්නවා කොටස් හිමියන්ගේ හිමිකම සඳහන් වෙනවා. ඒ යටතේ කොටස් හිමියන්ගේ හිමිකම අපි කිව්වා මූලිකව
සමන්විත වෙනවා කියලා කොටස් තුනකින් කලින් අපි මුල පටන් ගන්නකොටම පාඩම ඒ තමයි ප්‍රකාශ කර ප්‍රාග්ධනේ සමුචිත ලාභය නැත්තම් රඳවාගතේ පෙයි මෙමෙත්ත වෙනස් සංචිතවල එකතු වෙන. එහෙනම් ඒ තුන තමයි මෙතන ඔබට දකින්න ලැබෙන්නේ. ඊයටත් ප්‍රකාශ කළ ප්‍රාග්ධනේ තියෙනවා කොටස් හිමියන්ගේ හිමිකම යටතේ දෙවණියට අය අනුමාත්‍රකාව යටතේ. එහෙනම් ප්‍රකාශ කළ ප්‍රාග්ධනේ හැදුන විදිහත් අපි සටහනක පෙන්නන්න ඕනේ. ප්‍රකාශ කළ ප්‍රාග්ධනේ සංයුතිය කොහොමද මොන මොන කොටස් ප්‍රාග්ධනයන්ගෙන්ද මේක සමන්විත වෙන්නේ කියන එක අපි සටහන ක්ලික් කරන්න ඕනේ. ඒක සටහන අංග 3න් අපි දානවා. දැන් සටහන අංග 1 2 සහ සටහන අංග 3 වෙන්නේ මේ ආදර්ශයේ ප්‍රකාශ කළ ප්‍රාග්ධනය. එහෙනම් අපි බලමු සටහන අංග 3ට ගියාපුවාම අපිට තියෙනවා මේ සමාගමේ ප්‍රකාශ කළ ප්‍රාග්ධනය හැදුණු විදිය. දැන් මේ සමාගමේ ප්‍රකාශ කළ ප්‍රාග්ධනය හැදලා තියෙන්නේ සාමාන්‍ය කොටස් ලක්ෂ 20කිනුත් පරිණීත කොටස් ලක්ෂ 5කිනුත් විදිහට. එහෙනම් අවසානයේදී ප්‍රකාශ කළ ප්‍රාග්ධනය කියලා අපි දාන්නේ මෙන්න මේ අයිතම දෙක එකතුව. ඒක අපි දානවා ප්‍රකාශ කළ ප්‍රාග්ධනය කියලා තනි යගයක් විදිහට මෙතෙන්ට. එතකොට මේක බ්‍රේක් අප් එක අපිට තුන්වෙනි සටහනට ගිහින් බලා ගන්න පුළුවන් කොහොමද මේ සමාගමේ ප්‍රකාශ කළ ප්‍රාග්ධනය සම්බන්ධිත වෙන්නේ කියලා. ඒ වගේම අපි සංචිත තිබුණොත් එහෙම අපි හදන ගානක අපිට එතන සංචිතවල මුළු එකතුව මෙතෙන්ට දාලා සටහනක මෙතන සටහන අංග 4 පෙන්වන්න පුළුවන් අර විදිහටම සංචිත සමන්විත වෙන්නේ කොහොමද කියලා. මෙතන සංචිත කියන තනි යගයක් විදිහට මූලත ප්‍රකාශයේ මූලත පෙන්වුවට මෙතන සංචිත සමන්විත වෙනවා ප්‍රත්‍යාගන්න සංචිතය පොදු සංචිතය ලාභාංශ සමකර සංචිතය කියන සංචිතවලින්. ඒතර මේ සංචිතවල සමස්ත වටිනාකම අපි මූලත ප්‍රකාශයේ මූලත පෙන්වනවා වෙනස් සංචිත කියලා. අපේකට අවශ්‍ය නම් මේකේ හැදලා තියෙන සංයුතිය බලන්න සටහන අංක 4ට ගිහිල්ලා බලා ගන්න පුළුවන් සංචිත කියනවා සමන්විත වෙන්නේ කොහොමද කියන එක. ඒතර ඔන්න ඔය ආකාරයට තමයි අපි මූලත ප්‍රකාශ පිළිල කරනකොට සටහන් වල පිළිවෙලට යොදන්නේ සහ ඒ අවශ්‍ය හෙලි දරව කිරීම සටහන් වල හෙලි කරන්නේ. ඊළඟට සමාගමේ සමුචිත ලාභ අපි මෙතෙන්ට දානවා. සමුචිත ලාභය කියන එක අපි ඉන්කම් වෙනස්සින් ප්‍රකාශයෙන් ගන්නෙ. ඒක අපි ඉස්සරහට ඉගෙන ගන්නවා මොකක්ද හිමිකම් වෙනස්සේ ප්‍රකාශ සහයකට ආවෘතිය ගැන. ඊළඟට මෙතන හිමිකම කියන කොටස් ටික අපි සාකච්ඡා කරා ප්‍රධාන ඒක ඉදිරිපත් කරන විදිය. ඊළඟට ජංගම නෝන වගකීම් වලට අපි යනවා. ජංගම නෝන වගකීම් යටතේ දිනන දිගු කාලීන ණය සහ වෙනදි කාලීන වෙන් කිරීම. ඒ යටතේ සමාගමට දිගු කාලීන ණය සම්බන්ධ වගකීමක් තියෙනවා නම් ඒකත් අයිතම කීපකින් සම්බන්ධ තියෙනවා නම් මෙතන අපිට දිගු කාලීන ණය වල තනි වටිනාකමක් දක්වලා ඒකේ එකතුව අපි සමාගමේ සටහනක පෙන්නනවා. මේ සමාගමේ දිගු කාලීන ණය සමන්විත වෙන්නේ කොහොමද කියලා. දැන් මේ උදාහරණයකට සමාගමේ දිගු කාලීන ණය සමන්විත වෙන්නේ 108 ණය ලක්ෂ 5කිනුත් 112 බැංකු ණය ලක්ෂ 16කු සමන්විත වෙනවා. ඒක අපි වෙනම සටහනක සටහනක 5 වෙනම වෙක් කරලා පෙන්නලා තියෙනවා කොහොමද දිගු කාලීන ණය හැදලා තියෙන්නේ කියලා. එතකොට ඒකේ සමස්ත එකතු අපි මූල ජංගමවල වාක්‍යයේ ඇරෙත් දිගු කාලීන ණය වලට අදාළව පෙන්න මේ විදිහට මූල ප්‍රකාශ මූල රත ප්‍රකාශයේ මූලත පෙන්නලා තියෙනවා. එතකොට මේක පරිශීලන කරන කෙනෙකුට මේ දිගු කාලීන ණය සම්බන්ධයෙන් සමාගමේ වර්ගීකරණය බලන්න අවශ්‍ය නම් මේ සටහන් අංග 5ට ගිහින් බලන්න පුළුවන් කොහොමද සමාගමේ දිගු කාලීන ණය කියන එකේ සංයුතිය සමන්විත වෙන ආකාරය. ඊළඟට වෙනත් දිගු කාලීන වෙන් කිරීම තියෙනවා. ඊළඟට ජංග වාක්‍යයෙන් ඇරෙත්ේ වෙළඳ සහ වෙනත් ගිවි යුතු දෑ ගිවි යුතු අගයන් කෙටි කාලීන ණය ගැනීම දිගු කාලීන ණය වල ජංගම කොටස උපචිත වියදම් ගිවි යුතු බදු අනිකුත් කෙටි කාලීන වෙන් කිරීම වලින් සමන්විත වෙනවා. ජංගම වගකීම් වල එකතුව අපි මේ විදිහට තනි අගයක් විදිහට මෙතෙන්ට ගන්නවා. අරගෙන ඉවර වෙලා ඒක ජංගම නොවන වගකීම් සහ හිමිකම් වල අවසාන අගයන් සමග එකතු කරලා අපි මුළු හිමිකම සහ වගකීම් කියන වටිනාකම මෙතෙන්ට ගන්නවා. අවසාන වශයෙන් මුළු හිමිකම සහ වගකීම් වල වටිනාකමට මුළු වත්කම් වල වටිනාකම සමාන විය යුතුයි. ඒතර ඔන්න ආකාර තමයි අපි සීමිත පොදු සමාගමක මූල සත්‍ය ප්‍රකාශන පිළිල කරන්නේ සහ ඒ සම්බන්ධයෙන් අදාළ වෙන උපසප සටහන් පෙන්නුම් කරන්නේ විනුම් කරන ප්‍රමිත ප්‍රකාර. ඒතර මේක මතක තියාගන්න ආකෘති මතක තියාගන්න ඒ වගේම සටහන් වල දැක්විය යුතු අයිතමෙන් මතක තියාගන්න ඒ සටහන් ඉදිරිපත් කරන ආකාරය ගැන මතක තියාගන්න. මම හිතන ඔබට මූල සත්‍ය ප්‍රකාශය සම්බන්ධයෙන් මේ ආකෘතිය පැහැදිලි කිරීම ගැන ගැටලුවක් නැතුව ඇති කියලා අපිට ඉදිරියට යන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. හරි, අපි එහෙමනම් මූල සත්‍ය ප්‍රකාශය ගැන සාකච්ඡා කරාට පස්සේ අපේ දෙවන සංරචක වෙන්නේ ලාභාලාභ හා වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශනය. සමාගමේ ලාභදාය සමාගමේ ලාභය කාලච්ඡේදයේ ලාභය සහ විස්තීර්ණ ආදායම ගණනය කරන්නේ ලාභාලාභ හා වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශයෙන්.
එතකොට සීමිත සමාගමක ප්‍රසිද්ධිත මූල්‍ය ප්‍රකාශන කට්ටලේ තියෙන තවත් ප්‍රධානම සංරචකයක් තමයි ලාභලාභා වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශය කියන්නේ. ඒ වගේම ශ්‍රී ලංකා ගිණුම් ගන්න ප්‍රමිතාංක එකකින් පැහැදිලිව දක්වලා තියෙනවා ලාභලාභා වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශනයේ මූලත හිටලා කරන්න ඕනේ තොරතුරු. එතකොට ශ්‍රී ලංකා ගිණුම් ගන්න ප්‍රමිතාංක එකට අනුව සමාගමක් විසින් ඔවුන්ගේ ලාභලාභා වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශයේ තුල මූලික වෙළඳරව් කරන්න ඕනේ සමාගමේ අයභාරය මූල්‍ය පිරිවැය ආශ්‍රිත සමාගම් වලින් හා බද්ධ ව්‍යාපාර වලින් ලැබුණ ලාභයක් තියෙනවා නම් ඒ ලාභ කොටස ඒ වගේම බදු වියදම වාර්ෂික සනහා ලාභය හෝ අලාභය වෙනත් විස්තීර්ණ ආදායම් මුළු විස්තීර්ණ ආදායම් කියන එක ශ්‍රී ලංකා ගිණුම් ගන්න එක ප්‍රකාරව සීමිත පොදු සමාගමක් වෙහින් ඔවුන්ගේ ලාභ ලබා වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශනයේ මූලත ඉදිරිපත් කළ යුතු වෙනවා අවශ්‍ය තැන්වල සටහන් වල ඉදිරිපත් කළ යුතු වෙනවා ඔබ අගය පෙකතු වටිනාකම් එහෙනම් අපි යමු සීමිත පොදු සමාගමක ලාභලාභා වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශ ආහෘතිය. එතකොට සමාගමක ලාභලාභා වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශ ආහෘතිය වෙන්න මේ ආකාරයි. අපි මේ විදිහට මුලින්ම නම් කරනවා මේ සමාගමේ මූල්‍ය ප්‍රකාශන. මෙතන අපි උදාහරණයක් විදිහට ගත්ත සීමිත අල්පා සමාගම 2021 දිනෙන් අවසන් වාර්ෂික සඳහා ලාභලාභ සහ වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශනය අපි ලෙස අදාළ මුදල් ලේඛකයේ සටහන් කරන්න ඕනේ. ප්‍රධාන ව්‍යවහාර මුදල් ලේඛකයේ දහස් වලින් හඳුන්වන එක අපි සටහන් කරන්න ඕනේ කොහොමද කියන එක. එතකොට ආකෘතිය වෙන්න මේ විදිහයි. මෙතන අදාළ අයිතමයන් සටහන් සහ මේ විදිහට උපේක තුන් වල සහ මුල් එක තුන් වලට එනම සටහනක් පෙන්නනවා. ඒ වගේම අපිට පුළුවන් මෙතනදිත් වෙනම කොළඹයක් ගන්න අදාළ සමාගමේ වෙනත් වර්ෂවල නැත්නම් නැත වර්ෂවල වටිනාකම් පෙන්නනවා නම් ඒ සඳහාත් වෙනම අනිවාර්යෙන් කොළඹ එකක් අපිට දාගන්න පුළුවන්. මෙතන මේ පැහැදිලි කිරීමේදී හැම ඒ කොළඹ එක මෙතන ඇඩ් කරලා නැහැ. ඊළඟට සංසන්දනාත්මකව ඒක සංසන්දනය කරන්න අපට වෙනම පහුගිය ගිණුම් වර්ෂයක විස්තීර්ණ ආදායම් මුළු ලැබෙන ලාභලාභා වෙනත් විස්තීර්ණ ආදායම් සම්බන්ධ තොරතුරට වෙනම කොළඹයක් ගන්න පුළුවන් පහුගිය කාලවච්චේදී අදාළව. එහෙමනම් ඉස්සරෝම සමාගමක මේ ලාභලාභා වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශ ඉස්සෙල්ලාම අපට හම්බ වෙනවා අයභාරය. අයභාරය කියලා කියන්නේ ආදායම. එහෙමනම් ඒ ආදායම කියන එක අපි පෙන්නකොට සීමිත පොදු සමාගමක අපි මෙතන දාන්නේ ශුද්ධ ආදායම. එහෙම නැත්නම් අපි විකුණුම් සම්බන්ධ ගත්තොත් එමු ශුද්ධ විකුණුම් ප්‍රමාණය. ශුද්ධ විකුණුම් ප්‍රමාණය කියලා අපි සඳහන් කරන්නේ අදාළ විකුණුම් වලින් ආපසු වේ මඩු කරාට පස්සේ ලැබුණ අගය. එහෙමනම් අපි මූල්‍ය තත්ත්වය එහෙනම් අපි ලාභලාභා වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශයේ අයභාරය අර්ථය අයිතමෙන් දක්වනකොට අදාළ අයභාරය නැත්නම් විකුණුම් වලින් ආපසු වේ ප්‍රමාණය අඩු කරාට පස්සේ අගය. පෙර වැඩක අපි ගණනය කරලා ඒ ආපසු වේ ප්‍රමාණය අඩු කරාට පස්සේ ශුද්ධ වටිනාකම තමයි මෙතන අයභාරය කියලා සඳහන් කරන්නේ. මම මෙතන මේ නෝට් එකේ දාලා තියෙන්නේත් අන්න ඒක සටහනක වෙන පෙරවැඩ සටහන තමයි පෙරවැඩකදී විකුණුම් වලින් ආපසු වේ මඩු කරලා ශුද්ධ ආදායම අපි පෙන්නුම් කරන්න ඕනේ අයභාරය අර්ථයෙන්. ඒතර අයභාරය අර්ථයෙන් පෙන්නුම් කරන්නේ ශුද්ධ ආදායම. පෙරවැඩකදී ඔබ විකුණුම් වලින් ආපසු වේ අඩු කරලා ශුද්ධ අගය ගන්න. ඊළඟට අපට හම්බ වෙන ඊළඟට විශේෂ අයිතමයක් තමයි විකුණුම් පිරිවැය. විකුණුම් පිරිවැය අපි මෙතන දාන්නේ අවසාන අගය. එමනම් විකුණුම් පිරිවැයේ හැදුන විදිහ අපට පුළුවන් මෙත විකුණුම් පිරිවැය ගණනය කරපු විදිහ අපට පුළුවන් පෙරවැඩක් තුල පෙන්වන්න කොහොමද මේ විකුණුම් පිරිවැය අපි ගණනය කරේ කියන එක. ඒතොර ඒක සඳහා පෙරවැඩක් අපිට ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. පෙරවැඩවල අපි ආරම්භක තොගයට ගැනුම් නිෂ්පාදන පිරිවැය නිෂ්පාදන සමාගමක් නම් නිෂ්පාදන පිරිවැය එහෙම නැත්නම් ගැනුම් ආරම්භක තොගයට එකතු කරලා එතකොට අපට ලැබෙනවා විකිණීමට තිබු බඩුවල පිරිවැය අපේ ඍජු වේදන් තියෙනවා ඒවත් මෙතන එකතු කරනවා. ව්‍යවස්ථාවේදී පැහැදිලි කිරීම උදෙසා මම මෙතන ඔය ඍජු වේදන් වාග්දවල මේ සඳහන් කරලා නැහැ. තවට ආපසු යවම වගේ දේවල් තියෙනවා මෙතන කලපලා ඊට පස්සේ අපට විකිණීමට තිබු බඩුවල පිරිවැය හම්බ වෙනවා. ඊළඟට විකිණීමට තිබු බඩුවල පිරිවැයෙන් අපි අඩු කරන අගතොගය අඩු කරාට පස්සේ අපට ලැබෙනවා සමාගමේ විකුණුම් පිරිවැය. එතකොට මේ විකුණුම් පිරිවැය ප්‍රමාණය මෙන්න මේ වටිනාකම තමයි අපි සටහනක මේ පෙරවැඩක සටහන් කළ මේ අවසාන අගය තමයි අපි ලාභලාභා වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශයේ මූලතට ගන්න. එහෙමනම් ඒ ගණනය කිරීම විකුණුම් පිරිවැය ආයේ කොහොමද කියන කවට පෙරවැඩක පෙන්වන්න පුළුවන්.
විකුණු පිරිවැයේ break up එක. මෙතනම සරලව ආරම්භකත්වයේ නැනුම් හෝ නිෂ්පාදන පිරිවැය සාගතෝක විතර aran තියෙන ඩමතරව සාමාන්‍යයෙන් විකුණු පිරිවැය ගන්නෙ වෙද්දි එන්න ඕන ඍජු වේදම් සහ ආපස් වේම වගේ දේවල් ලොත් ඇතුළත් වෙන්න පුළුවන් ඒ ගානේ ස්වභාවය අනුව. එහෙමනම් අපි විකුණු පිරිවැය මේ විදිහට ගන්න කරගත්තට පස්සේ අපි ඒක දානවා මෙන්න මෙතෙන්ට විකුණු පිරිවැය අර්ථයට प्रधान सामग्रम प्रधान मेहूम काटियम का प्रधान मेहूम काटियम तीर्मन एक लाभलाभ विस्तीर्ण आदय प्रकाशे मूनत पेन्दन එතකොට ඒකත් වෙනත් ආදායම් ප්‍රබව ප්‍රමාණාත්මකයිතම කිහිපයක් තියෙනවා නම් වෙනත් ආදායම් තුල ඒක අපිට වෙනම සටහනක පෙන්වන්න පුළුවන් මේ ආදායම කියලාගේ හැදින කොහොමද ඒක වෙනත් ආදායම් තුල තියෙන ප්‍රමාණාත්මක අගයන් මොනවද කියන එක අපිට සටහනක පෙන්වන්න පුළුවන් මේ සටහන අපිට වෙන්න මේ ආකාරයට පුළුවන් පෙන්වන්න. එතකොට මේක වෙනත් ආදායම් කියන එක හැදිච්ච ප්‍රමාණාත්මකයිතම තියෙනවා ස්ථාරවත්කම් ඉවත් කිරීමේ ලාභය ආයෝජන ආදායම් ආයෝජන විපුණම් ලාභ මේවා ප්‍රධාන ප්‍රමාණාත්මක අයිතම් වෙනවා. ඒ තුන ඊට අමතරව වෙනත් ප්‍රමාණාත්මක නොවන අයිතම් වලින් ලැබුණු ආදායම් තියෙනවා. මේ සියල්ලෙම එකතුව වෙනත් ආදායම් විදිහට අපි සටහන් අංක 1 යටතේ දානවා. එකතුව ස්ත්‍රී ආදායම් ප්‍රකාශයේ මූනත අපි පෙන්වුම් කරන්න ඕනේ මෙන්න මේ වටිනාකම. ඒක මේකේ ප්‍රමාණාත්මක අයිතම් තියෙන නිසා අපි මෙතන බ්‍රේක් අප් එකක් පෙන්වුවා. ස්ථාරත්කම් වත් කිමි ලාභ ආයෝජන ආදායම් ආයෝජන විපුණම් ලාභ කියන ඒවා ප්‍රමාණාත්මකයි. ඊට අමතරව වෙනත් ප්‍රමාණාත්මක නොවන ආදායම් ප්‍රබවයක් තියෙනවා. මේ සියල්ලෙම එකතු අපි අරගෙන යනවා ආභ ලාභ වෙනත් විස්තරණ ආදායම් ප්‍රකාශයේ මූනතට එකල වෙනත් ආදායම්ට දානවා. එතකොට ඒ ටික පැහැදිලි අය බාරේ කොහොමද එන්නේ විකුණු පිරිවැය කොහොමද ගන්නෙ ඒකෙන් අය බාරේ විකුණු පිරිවැය අඩු කරලා ලාභයෙන් විදිය සහ වෙනත් ආදායම් එකතු වෙලාට පස්සේ අපි ඊළඟට වියදම් ශීර්ෂයන් මේ විදිහට වෙන් කර ගන්නවා. එදා හැරිම වියදම් පරිපාලන වියදම් සහ පරිපාලන වියදම් වෙනත් වියදම් සහ මූල්‍ය පිරිවැය කියලා. එතකොට මේ බෙදා හැරිම වියදම් ඒ වගේම පරිපාලන වියදම් සහ වෙනත් වියදම් වල ගණනය කිරීම වලින් පස්සේ මූල්‍ය පිරිවැය සහ වියදම් වල අඩු කිරීමෙන් පස්සේ ප්‍රකටව මෙන්න මේ අගේ නඩු කාට පස්සේ අපිට ලැබෙනවා සමාගමේ බදු අඩු කරන්න කලින් ලාභය. එතකොට බදු පෙර ලාභය ගණනය වෙලා තියෙන්නේ मौलिक बेन्दमे वेदम शीर्ष नडवेलाभे सटहन अभी गणव ये सटहने अभी दान बधुपेर लाभे गणने कर्णकोट मेन्न मे वेद अडुकराट पास तमय बधुपेर लाभे प्रयाण तीन कि सटहन के दान अनिवार्य सामगमक वेदम शीर्षक एटी का बधुपेर लाभे गणे कर्णकोट ये बधुपेर लाभे गणे किलती है मेन्न मे वेदम अडुकर्ण की अनिवार्य සටහනක දක්වන්න ඕනේ ප්‍රායෝගික ගානක් හදනකොට මේ ප්‍රමාණයන් අපි මෙන්න මේ වියදම් වටිනාකම වෙනම පෙන්වන්න ඕනේ බදු පෙර ලාභය ගන්න කර ඇත්තේ පහත වියදම් අඩු කිරීම පසු වේ කියලා සටහනක. ඒක බදු පෙර ලාභය කියන සටහනකට අපි ඒක දාන්න පුළුවන්. එහෙමනම් අපි මේ විදිහට බදු පෙර ලාභය ගන්න කරන අඩු කරලා තියෙන වියදම් විදිහට අපි හෙළදරව් කරන්න ඕනේ වියදම් විදිහට අඳුන ගන්නවා. මොනවද අධ්‍යක්ෂක සංවේතන විකිරණ ගාස්තු හා වියදම් අධ්‍යක්ෂක සංවේතන විකිරණ ගාස්තු හා වියදම් දේපල පිරියත හා උපකරණ සේවීම් අර්ථසාධක වියදම් සේවා නියුක්තික බාර ආරම්භල් වියදම් විශාල ප්‍රමාණයේ බොල්නය කපා හැරීම් නඩු ගාස්තු ප්‍රතිපාදනයන් දේපල පිරියත හා උපකරණ ඉවත් කිරීමේ අලාභ ප්‍රත්‍යාගන් අලාභ තොග ශුද්ධ උපලබ්ධකය දක්වා කපා හැරීම තොග හානි අලාභ පත්කම් විනාශ වීමේ අලාභ ණයකර පොලි දීර්ඝ කාලීන ණය පොලි කෙටි කාල ණය පොලි කියන ඒවා අපි හෙළදරව් කරන්න ඕනේ සටහනක බදු පෙර ලාභය ගන්න කරද්දී මෙන්න මේ වේදම් අඩු කරා කියන එක හෙළදරව් කළ යුතුයි මූල්‍ය ප්‍රකාශ පරිණීර්ණක ණයක ධනවත්භාවය උදෙසා. ඊට අනිවාර්යව බදු පෙර ලාභය හෙව්වට පස්සේ සටහනක් ගන්න ඕනේ. මේ සටහනේ දක්වන්න ඕනේ බදු පෙර ලාභය ගන්න කියලා දෙන්නේ මෙන්න මේ ප්‍රමාණාත්මක වේදම් අයිතමයන් අඩු කරාට පස්සේ කියන එක. මේ අයිතමයන් සමස්තයෝ කිහිපයක් තියෙන්න පුළුවන් ඔබ හදන ගානක ඒ ප්‍රමාණය වෙනම බදු පෙර ලාභය කියන සටහන යටතේ
පෙන්නා පෙනිය යුතුයි. මම හිතන ඔබට ඒක පැහැදිලිද කියලා. මේ සටහනේ පස්සේ අපිට තියෙනවා බදු පෙරලාභයට පස්සේ අපි ගලපනවා මොකද්ද ආදායම් බද්ද. ආදායම් බද්ද ගලපනවා. ආදායම් බද්ද සම්බන්ධිනුත් අපි අනිවාර්ය සටහන කෙලි කරන්න ඕනේ. ආදායම් බදු සම්බන්ධයෙන් මෙන්න මෙහෙම අපි ප්‍රවර්තන කාලා පරිච්ඡේදයේ අපේ ගිවන ආදායම් බද්ද සෝතක්ෂර පදනම් මත ගිවන අපේ බද්ද සෝතක්ෂර පදනම් අපේ ලාභය මත පදනම්ව අපි මේ අවුරුද්දේ අපි ගිවන බද්ද හරි මේ අවුරුද්ද අපි ගිවන්න ඕනේ බද්ද ගිණුම් කරච්ඡේදයේ ගන්න ඕනේ බද්ද සහ පෞගේ ගිණුම් කාලපත්‍යයේදී ගෙවු බද්ද සහ වේදම් විදියට ගිණුම් ගත කරව බද්ද අතර වෙනස ඒක වුණ බද්දක් වෙන්න පුළුවන් නැත්නම් අදි බද්ද වෙන කිරීමක් වෙන්න පුළුවන් ඒ ගැළපීම අපි මෙතන ගලපලා ආදායම් බද්ද විදිහට අපේ ලාභයට ගලපන ප්‍රමාණය අපි මූල ලාභ ලාභ වෙන ස්ථිර ආදායම් ප්‍රකාශයට අරගෙන යන්න ඕනේ එහෙනම් මේ තියෙන අපේ ගිණුම් කරච්ඡේදයේ අපේ බදු වියදම විදිහට අපි ඇස්තමේන්තු කරපු වටිනාකම මේ තියෙන්නේ පහුගිය වර්ෂයේ ඇස්තමේන්තු කරපු වටිනාකම සත්‍ය වශයෙන් ගිය වටිනාකම අතර වෙනස. ඒක වුණ වෙන්න පුළුවන් අදි වෙන්න පුළුවන් ඒ ප්‍රමාණය ගලපනවා ප්‍රවර්තන වශයෙන් ආදායම් මතට ගලපලේ සමස්තය අපි ලාභ ලාභ වෙන ස්ථිරින් ආදායම් ප්‍රකාශයේ මූණතට ගෙනියනවා මේ කරච්ඡේදයට අදාළ බදු වටිනාකම විදිහට. ඒතර මේක අපි මේ ගැළපීම වෙනම සමාගම් ගැලපිලි ප්‍රායෝගිකව ඒ සම්බන්ධ ගැලපිලි සටහන් හදනකොට මුලින් කියන ගමු කොහොමද ආදායම් බදු ගැලපීම කරන්න කියන එක ඉදිරි වීඩියෝ පාඩම් වලදී අභ්‍යාස සාකච්ඡා කරනකොට ආදාශ අභ්‍යාස සහ පසු විභාග ප්‍රශ්න පත්‍ර ඊට පස්සේ ඒ ආකාරයට ආදායම් බද්ද සටහනක පෙන්වුවට පස්සේ අපි ආදායම් බදු ප්‍රමාණය ගැලපුවට පස්සේ අපට ලැබෙනවා බදු පෙර ලාභයට කාලාච්චිදි සඳහා ලාභය ඊළඟට සාමාන්‍ය ව්‍යාපාරයක මෙතනින් අවසාන වෙනවා කේවල ස්වාමි හවුල් ව්‍යාපාර නම් මේ විසර්ජනය කරනවා එතකොට මේ කාලච්ඡේදයේ ලාභය හෙව්වට පස්සේ සමාගමක අපිට තව කොටසක් හදන්න තියෙනවා ඒ තමයි වෙනත් විස්තීර්ණ ආදායම් ගලපන්න ඕනේ කාලච්ඡේදයේ ලාභයට මෙතන වෙනත් විස්තීර්ණ ආදායම් කියලා කියන්නේ සමාගමක ආදායම් ප්‍රකාශ තුන හඳුනා නොගන්න එහෙත් හිමිකමේ වෙනසකට තුඩු දෙන ලාභ හෝ පාඩු වෙනත් විස්තීර්ණ ආදායම් ලෙස හඳුනාගත යුතුයි එතකොට වෙනත් විස්තීර්ණ ආදායම් කියලා කියන්නේ ආදායම් ප්‍රකාශනයේදී කලච්ඡේදයේ ලාභය වෙනකොට අපි අදාළ කරගන්නේ නැහැ නමුත් මේ කියන හේතු නිසා සමාගමේ කලච්ඡේදයේ ලාභය වෙනස් නොවුනට සමාගමේ හිමිකම වෙනසකට මේ වෙනත් විස්තීර්ණ ආදායම් තුඩු දෙනවා එනිසා වෙනත් විස්තීර්ණ ආදායම් අපි අනිවාර්යයෙන්ම තියනවා නම් කලච්ඡේදයේ ලාභයට පස්සේ ගලපන්න ඕනේ වෙනත් විස්තීර්ණ ආදායම් කියලා රුහස් පෙළ මට්ටමේදී අපට අදාළ කරගන්න වෙන්නේ ප්‍රත්‍යාගන්න අතිරික්ත වෙනස් වීම තමයි වෙනත් විස්තීර්ණ ආදායම් යටතේ රුහස් පෙළදී අදාළ වෙන්නේ එහෙමනම් යම් සමාගමක ප්‍රත්‍යාගාන අතිරික්ත යම් වෙනස් වීමක් තිබුණොත් ගිණුම් කාලච්ඡේදයක් අවසානයේදී කාලච්ඡේදයේ ලාභය ගන්න කරාට පස්සේ අදාළ ලාභ ලාභ හා වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශනයේ කාලච්ඡේදයේ ලාභයට යටින් වෙනත් විස්තීර්ණ ආදායම් කියලා සඳහන් කරලා ප්‍රත්‍යාගාන අතිරික්ත වෙනස් වීම ප්‍රමාණය දාලා අපි වාර්ෂික සඳහා මුළු විස්තීර්ණ ආදායම ගණනය කර ගන්නවා මෙන්න මේ විදිහට මෙන්න මේ කොටස උඩ මෙන්න මේ කොටස අපි සමාගමක අදන්โดනි කාලච්ඡේදයේ ලාභයෙන් පස්සේ යම් කාලච්ඡේදයේ ලාභයට බලපෑමක් නොවන නමුත් හිමිකමේ වෙනසකට තුඩු දෙන කරුණු ගලපන්න අපි වෙනත් විස්තීර්ණ ආදායම් ගැලපීමක් කරනවා ඒක වෙන ආකාර තමයි මුලදේ ලාභ ලාභව වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශයේ පෙන්눔 කරන්නේ මේක අපි ගණන් හදනකොට තවදුරටත් සාකච්ඡා කරමු මම දැනට මේක ඔබට පැහැදිලි ඇති කියලා මේ පාඩමෙත් අපි ඉදිරියේදී තව ටොටක් සාකච්ඡා කරනවා මේ විනත් විස්තීර්ණ ආදායම් ප්‍රමාණය ගැන. එතකොට මේක අපි තවත් සඳහන් කරන්න ඕනේ කම තමයි මේ දැන්ම සාකච්ඡා කළා වියදම් ප්‍රමාණය වෙන්න ඕනේ ආකාරය. එතකොට සමාගමක අපි ලාභ ලාභ වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශයේ පිළි කරනකොට ව්‍යාපාර එකකේ ලාභි ඵලාභි ගන්න කරනකොට වියදම් සුදුසු පරිදි පෙන්නුම් කරන්න ඕනේ වර්ග කරලා. එතකොට අපිට මේ වියදම් වර්ග කරන්න පුළුවන් ආකාර දෙකක් තියෙනවා. වියදම් වල ස්වභාවය අනුව සහ වියදම් වල කාර්යය අනුව. එතකොට මේ ක්‍රම දෙක අතරින් වියදම් වල කාර්යය අනුව වර්ග කරලා ලාභ ලාභ වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශය තුළ දක්වන ආකාරය විස්තරය අපි ප්‍රස් පිළිදී අඳුනගන්නේ ඒක අපි දැනට ආකෘතියේදීම කතා කරා එතන වියදම් කාර්ය භාරයන් වර්ග කරද්දී අපි වියදම් ලාභ ලාභ වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශයේදී වියදම් කාර්ය භාරයන් මෙන්න මේ විදිහට වර්ග කරනවා කියලා ඉගෙන ගත්තා බෙදා හැරීමේ පිරිවැය පරිපාලන පිරිවැය වෙනත් වියදම් සහ මූල්‍ය වියදම් විදිහට ඒතකොට ප්‍රස් පිළිදී අපි අදාළ කරගන්නේ මෙන්න මේ වියදම් වල කාර්යභාරය අනුව වර්ග කරලා ලාභ ලාභ වෙනස් විස්තීර්ණ ආදායම් ප්‍රකාශයේ මුනත දක්වන ආකාරය. දැන් අපි මතක තියාගත යුතු වන්නේ ෆස් පිළ මට්ටමේදී වියදම් වල කාර්යභාරයකට ෆන්ක්ෂන් එක අනුව ලාභ ලාභ වෙනස් විස්තීර්ණ ආදායම් ප්‍රකාශයේදී
එදා හැරීමේ පිරිවැය පරිපාලන පිරිවැය වෙනත් වියදම් මූල්‍ය වියදම් විදිහට වියදම් බෙදෙනවා කියන එක අපි මතක තබා ගත යුතුයි. ඒ වගේම නැවත මතක් කරලත් අපි මේ බදු පෙරලාභය ගන්නේදී නිශ්චිත වියදම් ප්‍රමාණයක් තියෙනවා අපි දක්වලා ඒ ප්‍රමාණය ගානක තිබුණොත් ඒව අඩු කරා කියලා වෙනම සටහනක දක්වන්න ඕනේ බදු පෙරලාභය ගන්න කිරීමේදී පහත වියදම් ගලපා ඇත කියලා. එතකොට දැන් අපිට සමාගමක මූල්‍ය ප්‍රකාශන කට්ටලයක තියෙන සංරචක දෙකක් අපි ඉගෙන ගත්තා. එකක් තමයි මූල්‍ය තත්ත්ව ප්‍රකාශය ලාභ ලාභ වෙනත් ස්ථිර ආදායම් ප්‍රකාශනය. ඒ වගේම දැන් අපි ඉගෙන ගන්න යන්නේ හිමිකම වෙනස් වීම ප්‍රකාශය. අපි කෙටි හැඳින්වීමක් කරා හිමිකම වෙනස් වීම ප්‍රකාශය ගැන. එතකොට සමාගමක ලාභ ලාභ විසර්ජනය කිරීම සඳහා වෙනම ගිණුමක් හදන්නේ නැහැ කිව්වා අපි. ඒ වෙනුවට අපි හදන්නේ සමාගමක හිමිකම වෙනස් වීම ප්‍රකාශනය. එතකොට හිමිකම වෙනස් වීම ප්‍රකාශනය කියන එක අපි හඳුන්වන්න පුළුවන් වාර්තා කරන ගිණුම් කාලච්ඡේදය තුළ එක් එක් හිමිකම් අයිතමයන්හි සිදු වෙනස් වීම එයා වැඩි වෙන්න පුළුවන් අඩු වෙන්න පුළුවන් පෙන්නුම් කරමින් පිළි කරන ලබන ප්‍රකාශනය හිමිකම වෙනස් වීම ප්‍රකාශනය කියලා අපි සඳහන් කරා. එතකොට මෙතන සමාගමක අපි දන්නවා හිමිකම කියන එකට අදාළ කොටස් අපි ඉගෙන ගත්තා කලින්. එතනදී ප්‍රකාශ කළ ප්‍රාග්ධනය කියන එක අපි ගත්තා. ප්‍රකාශ කළ ප්‍රාග්ධනය කියන එක තවත් විස්තර කරොත් සාමාන්‍ය කොටස් වල ප්‍රකාශ කළ ප්‍රාග්ධනය, ඒ වගේම නිදහස් කළ නොහැකි වර්ණීය කොටස් වල ප්‍රකාශ කළ ප්‍රාග්ධනය, ප්‍රත්‍යාගන්න සංචිතයේ පොදු සංචිතයේ අඳවාගත්තේ පෙයි මේ කියන සමස්තයෙන් සමාගමික හිමිකම කියන එක නිර්වචනය වෙනවා. නේද අයිති වෙනවා. එන සමාගමක හිමිකම වෙනස් වීමේ ප්‍රකාශයක ආකෘතිය අපි ගියොත් එහෙම සමාගමක හිමිකම වෙනස් වීමේ ප්‍රකාශය ආකෘතිය මෙන්න මේ විදිහයි. එතකොට අපි ඒකත් නම් කරනවා සමාගමේ නම දාලා 2019/31. අපි මේක දාම අපි කලින් මූල්‍ය ප්‍රකාශ 2020ට ගත්ත නිසා 2020/31 නවසර මාස සඳහා හිමිකම වෙනස් වීමේ ප්‍රකාශය කියලා මේක නම් කරනවා. ඒකලා මෙතන ව්‍යවහාර මුදල් එක මේක දාන්න ඕනේ කලින් විදිහටම දහස් වලින් හදනවා නම් ඒක දහස් කින් සටහන් කරන්න ඕනේ. ඒකලා අපි මේ පැත්තට සමාගමේ හිමිකම නියෝජනය කරන අයිතම ටික අපි ගන්නවා. එතකොට අපි දන්නවා සමාගමක හිමිකම සම්බන්ධිත වෙනවා ප්‍රකාශක ප්‍රාග්ධනය සංචිත සහ රඳවාගත ඉබ්බීම් වලින්. එතකොට මෙතන ප්‍රත්‍යාගන සංචිතය පොදු සංචිතය කියලා සංචිතය වෙනම සංචිත දෙකක් තියෙන නිසා වර්ගීකරණය කරලා පෙන්නනවා. මෙතන තියෙන්නේ අවුරුද්ද මුල, අපේ ගිණුම් වර්ෂයේ මුල, ගිණුම් වර්ෂය ආරම්භයේදී තියෙන හිමිකම් ශේෂ. ඒතර ගිණුම් වර්ෂයේ මුල, ගිණුම් වර්ෂය ආරම්භයේදී ප්‍රකාශ ප්‍රාග්ධනය ආරම්භක ශේෂය, ප්‍රත්‍යාගන සංචිතය ආරම්භක ශේෂය, පොදු සංචිතය ආරම්භක ශේෂය, ඒ වගේම නදවාගත පිළිවෙල ආරම්භක ශේෂය විදිහට දානවා. දාලිවර වෙලා මෙතන ගිණුම් ප්‍රතිපත්තිවල වෙනස් වීම සහ පෙර කාලච්ඡේදවල වැරදි වැරදි කිරීම ප්‍රමාණයක් තියෙනවනේ. අපි ඒක මෙතෙන්ට ගලපලා ඊට පස්සේ ඒක වටිනා හිම තිබුණා නම් ගලපලා නැවත ස්ථාපිතයක් ගන්නවා. මෙතන උසස් පෙළ මට්ටමේදී පෙළ කාලච්ඡේදවල වැරදි වැරදි කිරීම අදාළ වෙන්නේ නැති වුණා. අපි සාමාන්‍ය දැනගැනීම දෙසම මේක මෙතන ඇතුළත් කරා. ඊළඟට අපි වර්ෂයේ සමාගමේ මුළු විස්තීර්ණ ආදායමේ කියන අපි ලාභ ලාභ හා වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශයෙන් හොයපු විස්තීර්ණ ආදායම අපි මෙතෙන්ට දානවා. එතන ප්‍රත්‍යාගන සංචිතය වෙනද ප්‍රත්‍යාගන අතිරික්ත වෙනස් වීම වෙනවත් කාලච්ඡේදයේ සමස්ත රඳවාගත් එක වෙනවත් මෙතන කාලච්ඡේදයේ ලාභය වෙනවත් අපි මේ විදිහට පෙන්නනවා. ඊළඟට කොටස් නිකුත් කිරීම කරලා තියෙනවා නම් ඒක අපි ප්‍රකාශ කළ ප්‍රාග්ධනය ඒ ප්‍රමාණය වැඩි කරනවා. මෙතන කොටස් නිකුත් කිරීම ලක්ෂ 5ක් තියෙනවා. ඒ ප්‍රමාණයෙන්ම කොටස් ප්‍රාග්ධනය වැඩි වෙනවා. හරි. ඊළඟට සංචිත ප්‍රාග්ධනය කරලා තියෙනවා. එය අපි පෙන්දාන හිමික වෙනස් වීම ප්‍රකාශයේ. එතකොට ප්‍රකාශ කළ ප්‍රාග්ධනය වැඩි වෙලා තියෙනවා සංචිත ප්‍රාග්ධනය කිරීම නිසා. අපි තුමේ සංචිත ප්‍රාග්ධනය කිරීම කරලා තියෙන්නේ පොදු සංචිතයෙන් අරගෙන, ඒක අපි සටහන් කරන පොදු සංචිතයෙන් අරගෙන සංචිත ප්‍රාග්ධනය කරලා තියෙනවා ලක්ෂයක්. එන ප්‍රසාද නිකුත්වක් කළ තුන ලක්ෂයක. ඒ නිසා ඒ සංචිතයෙන් ගත්ත ප්‍රමාණයෙන් ප්‍රකාශ කළ ප්‍රාග්ධනය වැඩි වෙලා සංචිතයේ ලක්ෂයකින් අඩු වෙලා තියෙනවා. ඊළඟට පොදු සංචිතය මාරු කිරීම අපි පෙන්දනවා හිමික වෙනස් වීමේ ප්‍රකාශය ඉවත් හිමික වෙනස් වෙන බලපාන කරුණු. පොදු සංචිතයට මාරු කළ තුන 50,000. මාරු කිරීම හිමිකම වෙනස් වීම ප්‍රකාශය පෙන්දනවා. පොදු සංචිතය
අඳවාගත් ඉපීම වලින් තමයි මාරු වෙලා තියෙන්නේ. අඳවාගත් ඉපීම වලින් 50000ක් අඩු කරලා පොදු ශාන්තිතේ 50000කින් වැඩි කරනවා. ඊළඟට වර්ෂයේ සමාගම ලාභාංශික වෙලා තියෙන ලක්ෂය ඒ ලාභාංශික වීම අපි අඳවාගත් ඉපීම වලින් ලක්ෂයක් විදිහට අඩු කරලා පෙන්නනවා. ඒක වෙන මේ අයිතමෙන් තමයි අපි හිමිකම් වෙනස් වීමේ ප්‍රකාශයක ගලපන්නේ හිමිකම වෙනස් වෙන්න බලපාන ගනුදෙනු හිමිකම් වෙනස් වීම ප්‍රකාශයේ ගලපනවා. එතකොට මූලිකව වාර්ෂික සඳහා මුළු විස්තීර්ණ ආදායම අපි ගන්නවා ලාභ ලාභ වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශයෙන්. ඒකේ විස්තීර්ණ ආදායමක් තියෙනවා නම් ඒක අපි වෙනමත් කලච්ඡේද ලාභේ වෙනම සඳහන් කරනවා. වෙනත් විස්තීර්ණ ආදායම් විදිහට ප්‍රත්‍යාගන අතිරික්ත වෙනස් වීම වෙනම දක්වනවා. කොටස් නිකුත් කිරීම කියන්නේ හිමිකම් වෙනස් වෙන බලපාන දේ කොටස් නිකුත් කිරීම අපි වෙනම දක්වලා තියෙනවා කොටස් නිකුත් කිරීම. ඒ වගේම ඊට අමතරව සංජිත ප්‍රාඥිත ගත කිරීම අපි පෙන්වනවා හිමිකම් වෙනස් වීම ප්‍රකාශනයේ. ඒ වගේම පොදු සංජිතයට මාරු කිරීම මුත් අපි රඳවාගත්ත පීම් වලින් අඩු කරලා පොදු සංජිතයට එකතු වීම පෙන්වනවා. හිමිකම් වෙනස් වීම ලාභාංශ කිවීම අපි ඒකත් රඳවාගත්ත පීම් වලින් අඩු කරලා පොදු සංජිතයේ පෙන්වනවා. මේ ආකාරයට අපි මේ අගයන් හිමිකම් වෙනස් වීමේ ගනුදෙනු පෙන්වුවට පස්සේ මේකේ අපට පුළුවන් අදාළ ගිණුම් කාලච්ඡේදය අග අවසානයේ තියෙන හිමිකම් වෙනස් වීම ප්‍රකාශයේ ශේෂය මෙන්න මේ විදිහට ලබා ගන්න. එතකොට මේ තමයි හිමිකම් වෙනස් වීම ප්‍රකාශයේ ගිණුම් කාලච්ඡේදයේ අවසානයේට හිමිකම් වෙනස් වීම ගැලපුවට පස්සේ අපට ලැබෙන අගය. එහෙම නැත්නම් වටිනාකම. වටිනාකම මේ විදිහට ගනවද්දි මෙන්න මේක තමයි හිමිකම් වෙනස් වීමේ ප්‍රකාශයක ආකෘතිය වෙන්නේ සීමිත පොදු සමාගමක. මෙන්න මේ අයිතමයන් ඔබට මේ ගලපන්න සිද්ධ වෙනවා හිමිකම් වෙනස් වීම ප්‍රකාශයක ඒ සම්බන්ධ ගානක් හදනකොට. එතකොට අවසාන වශයෙන් එකතු අපි මේ අතට ගන්නවා මේ පැත්තට මේ ලේඛන එකතුව. ඒ ආකාරයට තමයි සීමිත පොදු සමාගම හිමිකම් වෙනස් වීම ප්‍රකාශය සමානිත වෙන්නේ. ඒකට එකතු හඩු වෙන අගයන් අපිට පැහැදිලි කරගත්තා. මම හිතනවා ඔබට මේක පැහැදිලි වෙන්න ඇති කියලා මේ පැහැදිලි කිරීමත් එක්ක. එතකොට මෙතන අපිට මම පොඩි ගානක් සඳහන් කරලා දෙනවා හිමිකම් වෙනස් වීම ප්‍රකාශයක් පිළිල කිරීම සම්බන්ධයෙන්. එතකොට මෙන්න මේ ගාන අපි හදමු. ඔබත් මේක තනියම හදන්න. එතකොට හොඳ අවබෝධයක් ඒ හිමිකම් වෙනස් වීම ප්‍රකාශය පිළිල කිරීම සම්බන්ධයෙන්. අපි ගත්ත උදාහරණයට ගත්ත ෆෝමැට් එකකින් මේක හදමු. එතකොට මේ සමාගමේ නම තමයි රණවන සමාගම 2018/31 තමයි මේ හිමිකම ශේෂ අපට දෙන්නේ. අපි මේක නම වෙනස් කරමු සීවිත රණවන සමාගම අපට දෙන්නේ 2018/31 ශේෂ. එනිසා අපි දාගමු 2018/4 ආරම්භක ශේෂ විදිහට මේක වෙනස් කරගමු. එතකොට අපිට ආරම්භක ශේෂ විදිහට මේ ගානේ දෙනවා ප්‍රකාශකල ප්‍රාග්ධනය අක්ෂ 8ක් දෙනවා මේ නිදසුනේ. අනිත් අතට අපට දෙනවා පොදු සංචිතය. මේක ප්‍රත්‍යාගන සංචිතයක් නැහැ. එනිසා මම මේක අයින් කරනවා. පොදු සංචිතයේ වටිනාකම තියෙනවා 340,000 ආරම්භයේ. ඊළඟට රඳවාගත් එපීම් තියෙනවා 260,000. එතකොට ඔය ටික තමයි ආරම්භක ශේෂයන් අපි දාගත්ත අපේ දුන්න නිදර්ශනේ. ඊළඟට එතකොට මේ ආරම්භක ශේෂයන් අපි දාගත්ත ඒ ටික හරි. ඊළඟට තියෙනවා 2019/31 දින අවසන් වාර්ෂිකට අදාළව පහත සඳහන් තොරතුරු ඔබට සබය ඇත. එක සාමාන්‍ය කොටස් 20,000 රුපියල් 10 බැගින් හිමිකම් නිකුත්වක් ලෙස නිකුත් කර මුදල් ලබාගෙන ඇත. එහෙනම් මේක මේගොල්ල සාමාන්‍ය කොටස් 20,000 රුපියල් 10 ගාන හිමිකම් නිකුත්වක් කරලා සල්ලි අරගෙන තියෙනවා. එහෙනම් අපිට ඒක දාන්න පුළුවන් මේ හිමිකම් නිකුත්ව. මෙතන පෙර කලච්ඡේදවල වැරදි වැරදි කිරීම කිසිවක් නැහැ. එනිසා අපිට ඒක අයින් කරලා දාන්න පුළුවන්. අපි ගානටුනේ අවශ්‍ය වෙන්නේ. ඊළඟට හිමිකම් නිකුත්වක් කරා කියන මේ ගානේ හිමිකම් නිකුත්ව කරලා තියෙන්නේ සාමාන්‍ය කොටස් 20,000ක් රුපියල් 10 ගානේ. නිසා හිමිකම් නිකුත්වේ ප්‍රමාණයෙන් අපේ සාමාන්‍ය කොටස් ප්‍රාග්ධනය ප්‍රකාශක ප්‍රාග්ධනය වැඩි වෙනවා. හරි, වැඩි වෙනවා හිමිකම් නිකුත්ව නිසා. ඊළඟට දෙවැනි එකට කියනවා සාමාන්‍ය කොටස් 10,000ක් රුපියල් 10 බැගින් පොදු සංචිත භාවිතා කොට සංචිත ප්‍රාග්ධනීකරණය කර ප්‍රසාද කරලා තියෙනවා. කියන්නේ ප්‍රසාද නිකුත්වක් කරලා තියෙනවා, සංචිත ප්‍රාග්ධනිත කිරීමක් කරලා තියෙනවා. ඒ කරලා තියෙන්නේ සාමාන්‍ය කොටස් 10,000ක් රුපියල් 10 ගාන. ඒතර සංචිත ප්‍රාග්ධනීගත කරා නම්
එතන මෙතන කියනවා ඒ සඳහා පාවිච්චි කරලා තියෙන පොදු සංචිතය කියලා. එතකොට සංචිත ප්‍රාඥාන්තගත කිමත පොදු ප්‍රසාදනිකතුව නිසා මොකද වෙන්නේ? හිමිකමේ මොන වගේ වෙනසක්ද වෙන්නේ? 10000 ගානේ රුපියල් 10 කොටස් සාමාන්‍ය කොටස් 10000ක් 10 ගානේ ප්‍රසාදනිකත මෙතන සංචිත ප්‍රාඥාන්තගත කිරීමක් කරා නම් පොදු සංචිතයෙන් අරගෙන පොදු සංචිතය අනිවාර්යෙන් අඩු වෙනවා ලක්ෂයකින්. 10000 වැඩි කිරීම 10 ලක්ෂයකින් පොදු සංචිතය අඩු වෙනකොට අපේ ප්‍රකාශ කළ ප්‍රාග්ධනයේ ලක්ෂයකින් වැඩි වෙනවා. හරි. එතකොට ප්‍රසාදනිකත්වත් හරි. තුන්වෙනිට අපිට කියනවා වාර්ෂික සඳහා මුළු විස්තීර්ණ ආදායම 322000 කියලා. එතකොට වාර්ෂික සඳහා මුළු විස්තීර්ණ ආදායම අපිට කියනවා 322000 කියලා. අපිට ඒක වෙනම මේ බෙදලා දීලා නැහැ. ප්‍රකණේ මුළු විස්තීර්ණ ආදායම බ්‍රේක් අප් කරන නිසා අපි දානවා වාර්ෂික සඳහා මුළු විස්තීර්ණ ආදායම තියෙනවා. විස්තීර්ණ ආදායම 322000. එහෙනම් ඒ ප්‍රමාණය රඳවාගත්තේ පින් ප්‍රමාණය වැඩි වෙනවා. මුළු විස්තීර්ණ ආදායමත් හරි. ඊළඟට අපිට කියනවා වාර්ෂික සඳහා මුළු රුපියල් 50000ක ලාභාංශයක් පොදු සංචිතයට මාරු කර රුපියල් 50000ක ලාභයක් පොදු සංචිතයට මාරු කර ඇත කියනවා ගානේ. එහෙනම් පොදු සංචිතයට අඳවාගත පීම් වලින් 50000 මාරු කරනවා. අපි දාමු එක පොදු සංචිතයට මාරු කිරීම කියලා. පොදු සංචිතයට 50000ක් මාරු කරනවා. එහෙනම් පොදු සංචිතය වැඩි වෙනවා 50000කින්. අනිත් අතට අඳවාගත පීම් වලින් තමයි ඒක මාරු කරන්නේ ලාභේ. එතකොට ඒ නිසා ලාභේ 50000කින් අඩු වෙනවා. ඊළඟට අවසාන වශයෙන් අපිට කියනවා වාර්ෂික තුල රුපියල් ලක්ෂයක ලාභාංශයක් ප්‍රකාශ කර ගෙවා ඇත කියලා. ලාභාංශයක් ප්‍රකාශ කළ ගෙවා තිනවා කීයකද? රුපියල් ලක්ෂයක. නැත්නම් එම නිසා ලාභාංශ අපි ගෙවුවම රඳවාගත ලාභය අඩු වෙනවා. ලාභාංශ ගෙවනකොට කොටස් හිමියන්ට අභිදාම් ලාභාංශ ගෙවීම ඉවර තිනවා. රුපියල් ලක්ෂයක ලාභාංශයක් අඳවාගත පීම් වලින් එම නිසා අඳවාගත පීම් ලක්ෂයකින් අඩු වෙනවා. එතකොට අපිට අඳවාගත පීම් වල ශේෂය එනවා 170000ක්. එතකොට අවසාන වශයෙන් මේ උදාහරණ ගාන හැදුවට පස්සේ අපිට මෙන්න මේ වගේ තමයි හිමිකම් වෙනස් වීම ප්‍රකාශ වෙන්නේ. එතකොට සමාගමේ හිමිකම් වෙනස් වීම මෙන්න මේ ආකාරයට පෙන්වන්න පුළුවන්. මම හිතනවා මේ උදාහරණ ගානත් එක්ක ඔබට පැහැදිලි වෙන්න ඇති කියලා කොහොමද අපි හිමිකම් වෙනස් වීම ප්‍රකාශය හදන්නේ සහ ඒ හිමිකම් වෙනස් වීම ප්‍රකාශයේ අදහස ඔබට පැහැදිලි වෙන්න ඇති කියලා හිතනවා. එතකොට අපි ඒ හැදුවේ 2019 තමයි අපි මේ ගානට අනුව අපේ ගිලුම් කාච්චේද අවසාන දිනය වෙන්නේ. ඊළඟට තව එක දෙයක් සඳහන් කරන්න ඕනේ. මෙතන අපි මුළු විස්තීර්ණ ආදායම ආදායම හිමිකරණසේ ප්‍රකාශය පෙන්නුම් කරන්නේ කොහොමද කියන කතා කරද්දී අපි ආකෘති ඉගෙන ගත්ත කාලාච්ඡේදයේ ලාභයට පස්සේ වෙනස් විස්තීර්ණ ආදායම් තියෙනම් ඒ ගලපනවා කියලා මෙතන උදාහරණේ තියෙනවා. කාලාච්ඡේදයේ ලාභේ කාල 20000 වෙනස් විස්තීර්ණ ආදායම් යටතේ වත්තම් ප්‍රත්‍යාගන අතිරික්තය තියෙනවා 20,02,000. එතකොට අවසානයේ වාර්ෂික මුළු විස්තීර්ණ ආදායම දෙනවා 6,20,000. එතකොට මෙන්න මේක අපි හිමිකම් වෙනස් වීම ප්‍රකාශය පෙන්නනකොට පෙන්නන්න ඕන අවශ්‍යයි. අපි මෙතන 4,20,000 කියන්නේ කාලාච්ඡේදයේ ලාභය අපි දානවා රඳවාගත්ත ඉපයීම් යටතේ මේ 4,20,000. ඊළඟට වත්කම් ප්‍රත්‍යාගන අතිරික්ත නිසා වෙනත් විස්තීර්ණ ආදායම් වල සිද්ධ වෙච්ච මේ 1,02,000 වෙනස අපි දානවා ප්‍රත්‍යාගන සංචිතය යටතේ වෙනම හිමිකම් වෙනස් වීමේ ප්‍රකාශය. ඒතකොට මෙන්න මේ වගේ දෙක කොටස් දෙකකට කඩලා තමයි මුළු විස්තීර්ණ ආදායම අපි පෙන්නන්නේ. මුළු විස්තීර්ණ ආදායම පෙන්නන්නේ සීමිත පොදු සමාගමක හිමිකම් වෙනස් වීමේ ප්‍රකාශය. 4,20,000 වෙනම 1,02,000 වෙනමත් අපි පෙන්නනවා. ඒතකොට අඳවාගත ඉපයීම් යටතේ 4,20,000 දානවා. ප්‍රත්‍යාගන සංචිතය යටතේ 1,02,000 දානවා. අවසාන වශයෙන් එකතු වෙනවා වාර්ෂික සඳහා මුළු විස්තීර්ණ ආදායමේ අගය එන 6,20,000. එහෙනම් මම හිතනවා සීමිත පොදු සමාගම් වල මූල්‍ය ප්‍රකාශ ඉදපත් කිරීම යටතේ මූල්‍ය ප්‍රකාශ වල ආකෘතිය ගැන අපි ඉගෙන ගත්තා. ඒ යටතේ අපි මූල සත්‍ය ප්‍රකාශනය, ලාභලාභ හා වෙනත් විසින ආදායම් ප්‍රකාශනය, හිමිකම් වෙනස් වීම ප්‍රකාශය සහ විරුක් කරන සටහන් දක්වන ආකාරය ඉගෙන ගත්තා. එතකොට අපි සාකච්ඡා කරේ නැත්තේ මුදල් ප්‍රවාහ ප්‍රකාශය ගැන. ඒක අපි අදාළ ගිණුම් කරන ප්‍රමිතියත් එක්ක සාකච්ඡා කරනවා.
මම හිතනවා මෙතෙක් පැහැදිලි කරපු මේ කරුණු මේ පාඩම ඔබට හොඳින් පැහැදිලි වෙන්න ඇති කියලා යම් ගැටලුවක් තියෙනවා මේ අපේ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න ඒ වගේම account studio channel එක subscribe කරන්න අමතක කරන්න එපා මේ වගේ වටිනා වීඩියෝ සඳහා ඒ වගේම මේ වීඩියෝ එකට like කරන්න share කරන්න ඒ වගේම ඉස්සරහට අපේ වීඩියෝ පාඩම් මාලාවත් එක්ක රැඳිලා ඉන්න එමන අද නවතිනවා බොහොම ස්තුතියි.